අහංකෝ. ස්පිරිට් බොක්ස් එක. හරිද? ස්පිරිට් බොක්ස් එක. හරිද? එතකොට මට මේ ස්ට්‍රීම් මේ Twitch එක මට 100 පනින්න ඕනේ. මේක කරන්න come on. හරි, let's begin. 84ක් ඉන්නවා, respect. 84ක් ඉන්නවා. හොර කෙල්ල කොල්ලෝ ඉන්නවා නේද? ෂෙයා කරපියන් හොර ගෑනුන්ට හොර මිනිස්සුන්ට. අර වෙසක් වලට GB 100ක් දෙනවා කියලා ලින්ක් එකක් කිව්වොත් ඔක්කොටම යවනවා. ඔව්. මෙතන. ෂෙයා කරපියන්. Alright, so දැන් වෙන්න යන්නේ මෙන්න මෙහෙමයි. JD ට අපි ස්පිරිට් බොක්ස් එක කනෙක්ට් කරලා තියෙන්නේ Bluetooth එක. So yes, මේකෙන් මෙයා කනෙක්ට් කරගෙන ඌට ඇහෙන්නේ නෑ දැන්. ඌට වයිට් සවුන්ඩ් එක ඇහෙන්නේ ස්පිරිට් බොක්ස් එකේ. රයිට්? එයා කනෙක්ට් වෙලා so එයාගේ ඔළුවට මැවෙන ඕන චිත්‍රයක් අඳින්න තමයි එයා හදන්නේ. රයිට්, මේක අපි කරන්නේ නිකන් සයිකික් ඩ්‍රෝවිං කියලා කියන්නේ. රයිට්, එයා එයාට ඔළුවට මැවෙන ඕන දෙයක් අඳිනවා. ඕක තමයි වෙන්නේ. So hopefully කිසිම මගුලක් වෙන්න එපා. Psychic drawing first time පොඩියා තමයි මේකට දෙන්නේ. මට කන්සෙප්ට් එක දෙන්න. අපේ පොඩියා දීපු එක අපේ වීඩියෝස් වල ඉස්සරහට දිගටම එනවා. කවුරු කතා කරනවා? හරිද? මූට ගහන්න ඕනේ මැරෙන්න. කවුරු හරි කතා කරනවා කියන්නේ මොකද මේක මොකක් කර කියනවද? ස්පිරිට් බොක්ස් එකෙන් වර්ඩ්ස් That is creepy. ඔයාට ස්පිරිට් බොක්ස් එකෙන් කියවෙන වර්ඩ්ස් වලට ඔයා ගයිඩ් කරන්න දෙන්න. හරිද? Let's go. Let's go. Let's begin. ඔයා අහනවා මං අහනවද? ඔයා අහන්න. Nice. That's good. මං මේ සෙෂන් එක මේ දැන් ඉඳලා පටන් ගන්නවා. All good? ඔව් පිච්චෙයි, ඔව් පිච්චෙයි, පොඩිය පිච්චෙයි. හරි, දැන් හරි. මම මේ සෙෂන් එක මේ දැන් ඉඳලා පටන් ගන්නවා. මේ ගෙදර කවුරු හරිම ඉන්නවා නම් ඔයාට පුළුවන් මේ පත්තු වෙන ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන් මෙන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න.